Hello guys, ඉතින් මොකද වෙන්නේ? උන් ඉතින් අදත් ඇවිල්ලා තියෙන සොරොක්ස් FX තවත් සුපිරි සුපිරි වීඩියෝ එකක් අරන් මචං. අද මචං අර වයිට් ෂර්ට් ඇවිල්ලා තියෙන මේ ෂර්ට් එකේ අනිත් ෂර්ට් සෙට් එක ගන්න ඕන මචං. මං ෂර්ට් දෙකක් අරන් ඉවරයි. සමා වෙන්න ඕන ඉතින් ඒක වීඩියෝ එක දාන්න බැරි වුණා. බලමු මේ වයිට් ෂර්ට් එක ගන්න සාමාන්‍ය ජෙම් කොච්චර යයිද කියලා. තාම මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් එකත් ඕල් දාලා අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් එකක් දාන්න කියලා මතක් කරනවා මම මගේ හැමෝම. උඩට යන්න සබ් එකක් ඕන අනිවාර්යෙන්. වැඩි කතා නැතුව අපි යන් ඉවෙන්ට් එක ස්පින් කරන පැත්තට. හරි එහෙනම් බොයිස්, මේ විදිහට තමයි ඉවෙන්ට් එක පෙන්නන්නේ. මම මේ ෂර්ට් එකයි කොහොම මේ රතු පාට ෂර්ට් එකයි ගත්තා. අනිත් ෂර්ට් මේ අනිත් ෂර්ට් දෙක ගන්න ඕන. මේක මේ ප්‍රොක්සි එකේ ස්පින් කරන්න මචං. ජෙම් කොච්චරක් යනවා කියලා බලන්න. අපි ස්පින් කරලා බලමු ගැම්මටම. මොකුත් නෑ ඒකෙන් නම්. අර කලින් ආපු ජර්සි නම් ආවොත් කරදරයි. අපි බලමු. ඒකෙන් නෑ මොකුත්. මේ ආපු කෑලි මේ ඉදි හරි කරදරයි. මේ ස්පින් කරලා බලමු දෙකටම කොහොම තත්ත්වය කියලා. අනේ මං ප්‍රෝ ඇකවුන්ට් එකේ මේ ස්පින් වීඩියෝ එකක් ගේන්න අනිවාර්යයෙන් මගේ චැනල් එකේ. අඩෝ කලිසමක් ආවා. මොකද්ද දන්නේ නෑ අමුතු කලිසමක්. ඒකත් පහරක් මං හිතන්නේ වැඩි ෂර්ට් එකක් තාම නෑ. ඒ කලිසම එවන්නේ අර කළු පාට හුරු එක. අඩෝ මේ කලිසම් කෑලි වෙන්නේ බං මේ වයිට් ෂර්ට් එකක් එන්නේ නැද්ද බං? අඩෝ ඒ කලිසම කෑලි දෙකක් ආවා. අපෝ මොකද්ද බං මේ? ටිකක් යූස් කරන්නේ. ටිකක් දාලා ගන්න වෙයි වගේ. බලමු තව ටිකක් ස්පින් කරලා. අඩා කොළ පාට ෂර්ට් එක ගත්තා. තව එක ෂර්ට් එකක් ගන්න තියෙන්නේ නේ. රතු ගත්තා, දම් ගත්තා, කොළ ගත්තා. තව එක ෂර්ට් එකයි තියෙන්නේ. මට මේ නිල් පාට ෂර්ට් එක ගත්තා නම් මචං හරි. බලමු මචං මේ තව ටිකක් ස්පින් කරලා නිල් පාට මේ නිල් පාට ජර්සි එකක් තියෙන්න ඉඩ තියෙනවා. අපි බලමු ස්පින් කරලා මේ කැඩි කැඩි යන ගැන චුට්ටක් ගණන් ගන්න මේ ස්ක්‍රීන් රෙකෝඩ් දාන්න මචං. මේ මගේ ෆෝන් එකේ පොඩි අවුලක් තියෙනවා. මේ ස්ක්‍රීන් රෙකෝඩ් දාන් ගහන්න අමාරුයි. ස්පින් කරලා බලමු දිගටම. ඒකෙන් නෑ. අඩෝ මේ කලිසම් කෑලිමනේ මං එන්නේ. නිකමට ඔරිජිනල් ඇකවුන්ට් එකට දාලා ස්පින් කරලා බලන්න එන්නේ නෑ. මේ වල අර ජෙම් කන්න තියෙන ජෙම් තියෙනවනේ. ගරීනා අර ෂර්ට් එක දුන්නාගේ මේකත් දියන් මගේ අන්තිම ෂර්ට් එක. මම ටෙක්නොලොජි ටිකක් යූස් කරමු. තව ස්පීඩ් ස්පින් එකක් දියන්. අඩෝ 20 20 ස්පින් එකට කලිසමක් ආවා. අපෝ බං එන්නේ නැති පාටයි ඈ. වීඩියෝ එක මම එක්ක පාර්ට් දෙකකට දාන්නද ගයිස්? මොකද කරන්නේ? බලමු ස්පින් කරන් යන් ගැම්මට. අර රෙද්දක් දෙමේ එන්නේ නැති පාටයි වගේ මට පේන්නේ. ස්පින් කරලා බලමු මේ අනිවාර්ය ඇකවුන්ට් එක සේල් කරගන්න බයි කරගන්න ඕන නම් මම මේ අනිවාර්යෙන් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි පළවෙනි පින් කමෙන්ට් එකේ හරි මගේ නම්බරේ මේ ගෲප් ලින්ක් එක දාලා තියෙන්න අනිවාර්යෙන් ජොයින් වෙලා හැමෝම. මේ මේක ස්පින් කරලා එන්නේ නැති පාටක් තියෙන්නේ. මං මේක අනිවාර්යෙන් මේ පාර්ට් 2 එකට අප්ලෝඩ් කරනවා. මගේ හැමෝම බලන්න ඕන මගේ ඊළඟ වීඩියෝ එකත් අනිවාර්යෙන් පාර්ට් දෙක විදියට මම මේකේ ඉතුරු ටික අප්ලෝඩ් කරනවා මචං. මේ අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාලා ෂෙයා පාරක් දාන්න ඕන හැමෝම. සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් බොයිස් අදට වීඩියෝ එක ඉවරයි. මං ගිහින් හැමෝටම ආදරේ. බයි බයි.